බලන්න යන්නේ ස්ක්‍රැච් ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. මේ මම දැන් ස්ක්‍රැච් ඩවුන්ලෝඩ් කරගන්න එකේ link එකේ ඉන්නේ. මම මේ link එක පල්ලෙහා description එකේ දාලා ඇති. ඕනනම් බලන්න. මේ ස්ක්‍රැච් දැන් මේ ස්ක්‍රැච් එකේ ඒ link එක එබ්බුවට පස්සේ එන background එක තමයි මේ. ඔයාලා මගේ YouTube channel එකට අලුත් නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. දැන් අපි කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා බලමු. දැන් මේක යටට ගිහිල්ලා එතන ඩවුන්ලෝඩ් කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම අපිට මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වෙනවා. දැන් මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඊට මම මේක කැන්සල් කරනවා. ඊට පස්සේ ඕගලන්ට තියෙන්නේ මේක ස්ක්‍රැච් එක ඉතින් මේ ස්ක්‍රැච් එක ක්ලික් කරලා එතකොට එනවා run කියලා එකයි finish කියලා එකයි install කරන්නත් එනවා. install කරලා මෙන්න මේ වගේ එකක් එනවා ඔයගොල්ලන්ට බලන්න. දැන් අපි ඒ ක්ලික් කරලා බලමු මොන වගේ background එකක් දෙන්නේ කියලා. මෙන්න මේ වගේ background එකක් තමයි එන්නේ. මේ වගේ background එකේ scratch is loading. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඕගොල්ලන්ට දකින්න ලැබෙන්නේ. දැන් අපි මේකෙන් සරල එකක් කරලා බලමු. කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ මෙතන තියෙනවා background scratch කියන එකේ choose background කියලා එකක් තියෙනවා. ඒක එබුවාම මෙන්න මේ වගේ අපිට මේකෙන්ම දෙනවා මේ background ටිකක් අපිට ඕන background එකක් ගන්න පුළුවන්. දැන් මම මේක ගන්නවා. දැන් ඊට පස්සේ මෙන්න මෙතන choose sprite මේ ඒකට එහා පැත්තේමයි තියෙන්නේ. ඒක ක්ලික් කරාම ඒකෙත් ඒගොල්ලොම දීලා තියෙනවා අපිට choose sprite ඕන තරම් තියෙනවා. හැබැයි මේකට අපිට ඕන නම් මේක මේ අපිට ඕන නම් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්තු ෆොටෝ එකක් වුණා ඕන ෆොටෝ එකක් මේකෙන් අරගෙන දාන්න තව පුළුවන් අපිට ඕන ෆොටෝ එකක් අපිටම හදාගන්න. තව මෙතන මේ choose sprite එකකුත් හදාගන්න පුළුවන් upload sprite. තව paint කරන්න පුළුවන්. එහෙම තමයි මේක වැඩි ටික. හරි. මේ වගේ වීඩියෝ තව බලන්න මගේ subscribe button එක ක්ලික් කරලා ඒ ළඟම තියෙන bell icon එක ක්ලික් කරන්න. එහෙනම් නැවත